සුබ දවසක් කියලා පිළිගන්නවා ඔයාලා හැමෝම මගේ TeccieLK YouTube channel එකට. ඉතින් මේක තමයි මගේ channel එකෙන් ගේන පළවෙනි වීඩියෝ එක. thumbnail එක බලලා ආපු ඔයාලා මේ වෙනකොටත් දන්නවා ඇති අද අපි මොකක් ගැනද කතා කරන්න යන්නේ කියලා. Zoom meeting recording downloading. එහෙම නැත්නම් Zoom meeting එකට පස්සේ ඔයගලගේ host ඔයගලන්ට දෙන meeting recording link එකෙන් කොහොමද අපි මේ වීඩියෝ එක download කරගන්නේ කියලා තමයි අද අපි ඉගෙන ගන්න යන්නේ. එහෙනම් වැඩි කතාවක් නැතුව අපි යමු අපේ වීඩියෝ එකට. අමතක නොකර මගේ channel එක subscribe කරන්න. මම වීඩියෝ එකක් දාපු ගමන් notification ඔයගලන් ළඟට ගෙන්න ගන්න ඕන නම් එහා පැත්තේ bell icon එක click කරලා මේ ගැන දන්න නොදන්න හැමෝටම බලන්න share කරගන්න. මුලින්ම මේ වැඩේ කරන්න අපිට ඕන වෙනවා Firefox browser එක. අපේ PC එකේ තියෙන Chrome එකකින්වත් අනිත් කිසිම browser එකකින්වත් අපිට මේක කරගන්න බෑ. ඉතින් ඔයාලගේ PC එකේ දැන්ටමත් Firefox නැත්නම් ඉස්සෙල්ලම අපි ඒක download කරන් ඉමු. මේ විදිහට ඔයගොල්ලෝ Chrome එක open කරලා ඒකේ search bar එකේ type කරගන්න Firefox for PC කියලා. ඉතින් මේ විදිහට result එකේ තියෙන පළවෙනි link එකට click කරලා ගියාම ඔයගලන්ට Firefox ලගේ official website එක එනවා. මෙන්න මෙතන තියෙන download now button එක එබ්බුවට පස්සේ ඔයගලන්ට පෙනේ මෙන්න මෙතන පල්ලෙහෙන් download වෙනවා. හරි ඒක download වෙනවා. ඉතින් ඊට පස්සේ මේක click කරලා install කරන්න සාමාන්‍ය software එකක් install කරන්න. yesterday මේක install කරන්න තියෙන්නේ. ඊට පස්සේ මේක මේ විදිහට සම්පූර්ණයෙන් පිරලා ඉවරනාට පස්සේ ඔයගලන්ගේ PC එකට මේක install වෙනවා. ඉතින් මම එච්චර දුර යනකම් ඉන්නේ නැහැ. මොකද මගේ PC එකේ දැන් තමයි මේක install කරලා තියෙන්නේ. ඉතින් අපි බලමු මේක open කරගෙන මොන වගේද මේක තියෙන්නේ කියලා. මෙන්න මේ logo එකකින් තමයි Firefox web browser එක ඔයගලන්ට තියෙන්නේ. open කරාන් පස්සේ මෙන්න මේ වගේ interface එකක් තියෙන්නේ. ඊට පස්සේ අපි කරන්න ඕනේ අපේ link එක copy කරලා මෙතන paste කරගන්න ඕනේ. ඉතින් මගේ link එක තියෙන්නේ WhatsApp එකේ. මම ගිහිල්ලා ඒ link එක අරගෙන එන්න. මේ විදිහට WhatsApp එකට ගිහිල්ලා ඔයගොල්ලෝ link එක මෙන්න මේ විදිහට copy කරගන්න ඕනේ. කරලා ඔයගලන්ගේ Firefox එකේ මේ විදිහට search bar එකේ paste කරගන්න. ඊට පස්සේ enter එකක් දීලා ගියාට පස්සේ ඔයගලන්ට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මේ විදිහට මෙතන password එකක් දීලා ඔයගොල්ලෝ log වෙන්න ඕනේ. මම password එක දැන් type කරගන්නවා. හරි ඉතින් ඔයගලන්ට ඔයගලගේ class එක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මේ විදිහට අපි බලමු එක පොඩ්ඩක් play කරලා වීඩියෝ එක වැඩට ගියලා එකට යන්න ඕනේ. වීඩියෝ එක වැඩ. ඉතින් අපිට දැන් කරන්න තියෙන්නේ shift එකත් එක්ක mouse එකේ right click එක ඔබලා ඊට පස්සේ save video as දෙන්න. ඊට පස්සේ ඔයගලගෙන් අහයි ඒක save වෙන්න ඕනේ path එක. මම දැන්ට desktop කියලා දෙනවා. file name එකක් ඔයගලට කැමති name එකක් දාගන්න පුළුවන්. මම name එකක් දෙන්න. මේ save as type ඒවා මොකුත් වෙනස් කරන්න ඕනේ නැහැ. ඒවා ඒ විදිහටම තියන්න. ඊට පස්සේ මේ විදිහට save කරන්න. save කරාට පස්සේ ඔයගලට මෙතන උඩින් බලා ගන්න පුළුවන්. ඔයගලගේ වීඩියෝ එක ඩවුන්ලෝඩ් වෙනවා. ඉතින් මෙතන MB 138ක් තියෙනවා වීඩියෝ එක. ඔයගලන්ට පේනවා ඇති ඒක ඩවුන්ලෝඩ් වෙනවා දැන් මේ විදිහට. හරි ඉතින් මේ විදිහට අපිට බලා ගන්න පුළුවන් මෙතනින් වීඩියෝ එක ඩවුන්ලෝඩ් වෙලා ඉවරයි කියලා කම්ප්ලීට් කියලා වැටලා තියෙනවා. ඉතින් අපි ගිහිල්ලා බලමු ලොකේෂන් එකට. හරි මම තියෙන වීඩියෝ එක. motherboard එක නැත්තම් ඒක මේ ඉතින්
මේ විදිහට තමයි මීටින් රෙකෝඩින් එකක ලින්ක් එකකින් Zoom meeting එක ඩවුන්ලෝඩ් කරගන්නේ. ඉතින් අදට අපි ගෙන ආපු දේවල් ඉවරයි. අලුත් දවසක අලුත් වීඩියෝ එකකින් හම්බෙමු.